ජයගමු ශ්‍රී ලංකා ජනතා ජංගම සේවය පෙබරවාරි 17 සහ 18 වෙල්ලවාය මහජන ක්‍රීඩාංගණයේදී. Group 14 for unforgettable memories through the power of music. අපි සූදානම් කරේ ගුවන් හමුදා 73 වෙනි සංවත්සරය සඳහා ගුවන් හමුදා ඉදිරි කිරීමක් කරන්න. මෙම වසරේදී ගුවන් හමුදාව ගිය වර්ෂවල මෙන්ම අපේ ඇනිවර්සරි එකට සමගාමීව උත්සව රැසක් අපි සංවිධානය කරලා තියෙනවා. පසුගිය වසරවල් වල මේවා ගොඩක් දුරට අපි ફોකස් කරේ කොළඹ ආශ්‍රිත ප්‍රදේශවල වලට. නමුත් මෙවර අපි මේ වැඩසටහන් උතුරත් දකුණත් යා කිරීම කියන අපේ wings of friendship එහෙම නැත්නම් අපේ සහයෝගයේ පියාපත් යන තේමාව යටතේ මේ සැරේ පවත්වන්න ගුවන් හමුදාපතිතුමා තීරණය කළා තිබෙනවා. එතනදී අපි කරන්න යන වැඩපිළිවෙල ගැන විශේෂයෙන්ම ගුවන් හමුදාපතිතුමා මේ වෙලාවේ අපිට පැහැදිලි කිරීමක් කරන්න තියෙනවා. මේකට සහභාගී වෙනවා විශේෂයෙන්ම යාපනයේ ප්‍රදේශයේ Chamber of Commerce and Industrial in Yalpanam, the governor and the chief executive officer, Mr. Vignesh. මෙම මහතුරුන් දෙන්නත් මේ මාධ්‍ය සාකච්ඡාවට සහභාගී වෙනවා. ඔවුනුත් අපි මේ සංවිධානයක කමිටුවට සමාජිකයන් වශයෙන් මෙවර සහභාගී වෙනවා. ඉතින් ගුවන් හමුදාව කියන්නේ තාක්ෂණික හමුදාවක් වුණත් අපි රටේ මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය නගා සිටවන්න විශේෂ වැඩපිළිවෙල වගේක් මේ සැරේ සැලසුම් කරලා තියෙනවා. ඉතින් මම හිතනවා ගුවන් හමුදාපතිතුමා ඒ පිළිබඳව තව ස්වල්ප වේලාවකින් ඔයගොල්ලෝව දැනුවත් කරයි කියලා. Thank you. The Commander of the Air Force, Air Marshal Udeni Rajapaksa, to start the press briefing. Okay. Yeah. සුබ උදෑසනක් සියලු දෙනාටම. පළමුවෙන්ම මම කැමති මේ මාධ්‍ය සාකච්ඡාවට පැමිණි මුද්‍රිත හා විද්‍යුත් මාධ්‍ය නියෝජනය කරන සියලුම මාධ්‍යවේදීන් වේදිනියන්ට. ඉතින් මේක ඉතාමත් අපිට ශ්‍රී ලංකා ගුවන් හමුදාවට ඉතාමත් විශේෂ ඒ වගේම වැදගත් අවස්ථාවක්. ඒ වගේම මම මෙතෙන්ට පිළිගන්න කැමති යාපනයේ සිට පැමිණි Chamber of Commerce and Industrial in Yalpanam hi Vidayaka Adhyaksha Dr. V.K. Vignesh Mahata and Governor Mr. T.Y. Sudhirasan Mahata. බොහොම ස්තුතියි ඔබතුමාලා මෙතෙන්ට පැමිණියට. ඔබතුමාලගේ අනුග්‍රහකත්වය ඔබතුමාලගේ සහයෝගය අපිට ඉතාමත් වැදගත් වෙනවා මේ කාර්යවේදී. ඉතින් ඔබ සියලු දෙනාම පළමුවෙන්ම පිළිගන්නවා. මම කියන්න ඕනේ අපේ ශ්‍රී ලංකා ගුවන් හමුදා දිනය කියන්නේ මාර්තු 2 වෙනිදා. ඉතින් අපේ 73 වෙනි සංවත්සරය තමයි 2024 මාර්තු 2 වෙනිදා අපි සමරන්න යන්නේ. ඉතින් එදාට පළමුවෙන්ම අපි හැමදාම උනේ අපි මේ ගුවන් හමුදාවේ සියලුම සංදර්ශන එහෙම නැත්නම් උත්සව අපි ගොඩාක් වෙලාවට පැවතුනේ දකුණේ. උතුරට අපි ඊටාම අඩුවෙන් තමයි ගිහිල්ලා තිබුණේ. මොකද යම් හේතු නිසා ඒ පැත්තට අපිට යන්න බැරි කාලෙකුත් තිබුණා. දැන් අපිට යන්න පුළුවන්. ඒකින්ද අපි මේක අවස්ථාවක් කරගන්නවා. මේවර උතුරේදී විශේෂයෙන්ම මේ ගුවන් හමුදා සංවත්සරය අපි සමරන්න. ඉතින් එතකොට මම විශේෂයෙන් කියන්න ඕනේ ගුවන් හමුදාවේ දිනය මුලින්ම අපි ගුවන් හමුදා දිනයකදී ඉස්සෙල්ලම බලනවා අපි සතු ගුවන් බලය අපි කොතනද ඉන්නේ. නැවත විග්‍රහ කිරීමක් අපි ඒ ගැන කරනවා. ඉතින් ඒ අනුව අපි ඉස්සෙල්ලාම අපේ ගුවන් හමුදා සමාජිකාවන්ගේ නිපුණතා සංවර්ධනය අපි ඉදිරියට කොහොමද කරන්න ඕනේ? අපේ අනාගතයේදී ගුවන් හමුදාවක් හැටියට අපිට තියෙන අභියෝග මොනවද? ඉතින් ඒවා තමයි අපි අර යම්කිසි පුද්ගලයෙක් උපන් දිනයකදී හිතනවා වගේ ගුවන් හමුදාව ඒ ගැන යොමු වෙනවා. අපේ ගුවන් හමුදා අපේ මෙවලම් එවනම් අපි තාක්ෂණයත් සමග ඉදිරියට යන්නේ කොහොමද? අපි අලුතෙන් ගන්න ඕනේ එයාක්‍රාෆ්ට් ගුවන් යානා වර්ග මොනවද? අපි ඒවා ගැන තමයි අපි ඉස්සෙල්ලාම ගුවන් හමුදා දිනේදී අපි වැඩියෙන්ම අපේ අවධානය යොමු කරන්නේ. ඉතින් ඊට අමතරව අපි රජයේ වගකිව යුතු මහා පරිමාණ
ආයතනයක් හැටියට අපි ගුවන් හමුදාව එතනින් ඔබට ගිහිල්ලා අපි හමුදාවක් හැටියට කරන සේවයට අමතරව අපිට සමාජයට කරන්න පුළුවන් මොනවද කියන එක ගැනත් අපි ඉතාමත් හොඳින් හිතලා බලනවා. ඒ වගේම අපි ඒ සඳහා අපේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ගෙන් සමන්විත කණ්ඩායම ඒ සඳහා අපි යොදවලා ඒ ගැන කටයුතු කරගෙන යනවා. ඉතින් මම නැවතත් කියන්නේ මේ අවුරුද්දේ අපි විශේෂයෙන්ම මේ ගුවන් හමුදා සැමරුම 73 වන සංවත්සරයේ යාපනය කේන්ද්‍ර කරගෙන අපේ උත්සව මාලාවන් සහ අනිකුත් වැඩසටහන් පටන් ගන්න අපි තීරණය කරලා තියෙනවා. ඉතින් එතෙන්දී අපි කියන්න ඕනේ අපි අනික් හැම කාරණයකදී වගේම සර්ව ආගමික අපේ සර්ව ආගමික පූජාවන් ඒවා ඔක්කොම මූලික කරගෙන තමයි අපි පටන් ගන්නෙ. උදාහරණයක් හැටියට මාර්තු 2 වෙනිදා ශ්‍රී ලංකා ගුවන් හමුදා 73 වෙනි සංවත්සරයේ තියේදී අපි මාර්තු 1 වෙනිදා කැලණියේ රජමහා විහාරයේ අපි අපේ පිච්චමල් පූජාව කරලා තමයි අපේ වැඩ කටයුතු ආරම්භ කරන්නේ. ඒ වගේම අනික් හැම ආගමකටම අදාළ අපි මේ පූජාවන් ඒ ආගමික කටයුතු අපි දිගටම කරගෙන යනවා. ඒ කාල පරිච්ඡේදය ඇතුළත. ඉතින් අපි සමාවෙන්න දෙවනිදා උදේ ශ්‍රී ලංකා ගුවන් හමුදා මූලස්ථානයේදී ගුවන් හමුදා සංවත්සර දින ආචාර පෙළපාලිය පැවැත්වෙනවා. ඒක තමයි අපේ පළවෙනිම අංගය වෙන්නේ දෙවනිදා. ඒක පැවැත්වුණාට පස්සේ අපි ඊගාවට යමු වෙන්නේ අපේ ශ්‍රී ලංකා ගුවන් හමුදාවෙන් අපේ මේ ගිනියන මම ඉස්සෙල්ලත් කතා කරපු Wings of Friendship එහෙම නැත්නම් මිත්‍රත්වයේ පියාපත් කියන වැඩසටහන. ඉතින් මේක අපි අරමුණු කරගෙන ඉන්නේ යාපනයේ මුත්‍රවේලි ක්‍රීඩාංගණයේදී පවත්වන්න. මේකේ නොයෙකුත් අංග ගොඩාක් තියෙනවා. ඒක ගැන මම නැවත ආයෙත් කතා කරනවා. Wings of Friendship කියන්නේ අපි උතුරු දකුණ යා කරන අපේ සහයෝගීතාවය අපේ තියෙන හැඟීම් ප්‍රකාශ කරලා අපේ උතුරේ අපේ සහෘදයන් එක්ක එකතු වෙලා අපි ශ්‍රී ලංකා ගුවන් හමුදාව අපි එකට ගමනක් යන්න ඕනේ කියන සංකල්පය අනුව තමයි අපි මේ වැඩ කටයුතු ටික කරගෙන යන්නේ. මේකට සමගාමීව මම විශේෂයෙන් කියන්න ඕනේ අපේ සමාජ සත්කාර කිහිපයක් කරනවා, ගොඩක් කරනවා. ඒ අතර මම විශේෂම ටික විතරක් කියන්නම්. අපි පළවෙනිම දෙක අපි පාසල් 73ක් තෝරාගෙන අපි මේ පාසල් 73 තෝරාගත් පාසල් 73ක් සංවර්ධනය කිරීමේ ව්‍යාපෘතියක් කරගෙන යනවා. විශේෂයෙන්ම යාපනය, මුලතිව් සහ කිලිනොච්චි කියන දිස්ත්‍රික්කවල තියෙන පාසල්. අපි ඒකට රාජ්‍යයේ එහෙම නැත්නම් අධ්‍යාපන අමාත්‍යාංශයේ අපිට ඒකට අනුමැතිය ඇතිව අපි ඒ කටයුතු කරගෙන යනවා. ශ්‍රී ලංකා ගුවන් හමුදා නිලධාරීන් සියලුම සමාජිකයින් දැනටමත් ඒ වැඩ කරගෙන යනවා ඒ තැන්වලට ගිහිල්ලා. ඉතින් ඒ ගැන මම විශේෂයෙන්ම දැනුවත් කළ යුතුයි ඔබ සියලු දෙනාම. ඒ සඳහා අපේ ඇස්තමේන්තු ආදායම වෙනවා රුපියල් මිලියන 100ක් පමණ. ඊගාවට අපි තව සමාජ සත්කාරයක් කරනවා මගෙන් පොතක් උතුරට කියලා. ඒ මගෙන් පොතක් උතුරට කියන වැඩසටහන යටතේ අපි පොත් 73000ක් මං හිතනවා ඔබ සියලු දෙනාටම පැහැදිලියි අපි මේ 73 කියන එක ගැන නිතර ආවර්ජනය කරන්න කියලා. මොකද ඒක තමයි 73 වෙනි ගුවන් හමුදා සංවත්සරය. ඉතින් ඒක නිසා අපි පොත් දෙමළ සහ ඉංග්‍රීසි ඒ මීඩියම් දෙකෙන් අපි පොත් 73000ක් උතුරේ පාසල් වලට, ඒ කියන්නේ සමහර ඒවා අභ්‍යාස පොත්, ඒ වගේම මූලාශ්‍ර පොත්, ඒ වගේම ඉංග්‍රීසි දැනුම වර්ධනය සඳහා උපකාරක පොත්, ඒවා සියලුම දේවල් අධ්‍යාපන අමාත්‍යාංශයේ අනුමැතිය ඇතිව ඒ ලබාගත් නිර්දේශ මත අපි පොත් 73000ක් පරිත්‍යාග කරනවා එහි තියෙන අපේ විද්‍යාල වලට, ඒ පාසල් වලට. අපි හිතනවා ඒකට අඩුම තරමින් අපිට රුපියල් මිලියන 25ක් ඒ සඳහා වැය වෙනවා කියලා. ඉතින් එතෙන්දී මම විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ අපිට නොයෙකුත් ආයතන වලින්, නොයෙකුත් සංවිධාන, ඒ වගේ නොයෙකුත් පුද්ගලයින්ගෙන් අපිට හරියටම ඒවට ගොඩක් උදව් උපකාර ලැබෙනවා. ඉතින් ඒකත් මේ වෙලාවේ මම සඳහන් කරන්න ඕනේ. ඉතින් තවදුරටත් අපිට ඒකට සහාය අවශ්‍යයි. ඒ බවත් මම ඔබව දැනුවත් කරන්න ඕනේ. මොකද මේ ගුවන් හමුදාව මේ වෙලාවේ ගුවන් හමුදාව සතු සල්ලි මේකට වියදම් කරලා කරන්න අපිට රජයේ සල්ලි මේ සඳහා වියදම් කරන්න අවස්ථාවක් නැහැ. ඒක කළ යුතු නැහැ. අපි සමාජ සත්කාරය කරන්න ඕනේ. අපි මහන්සි වෙලා ඒක නිසා අපි සියලු දෙනාගේම නැවත මම මේ වෙලාවේ මතක් කරනවා ඒ සඳහා අපිට උදව් කරන්න.
ඒ සඳහා අපිට ආධාරමය මූල්‍යමය සහ ද්‍රව්‍යමය වශයෙන් ඒ කියන්නේ පොත් වලින් ඕගොල්ලන්ට ආධාර කරන්න පුළුවන්. ඒ බවත් මම සමාජයේ දැනුවත් කරන්න මේක අවස්ථාවක් කරගන්නවා. ඉතින් මේ අපේ කියපු කර්තව්‍යයන් දෙකටම ඊටමත් මම හිතනවා ඔය සියලු දෙනාටම සහභාගී වෙන්න පුළුවන්. ඒකට අදාළ මේ දුරකථන අංකය ඔබට දැනගන්න පුළුවන් ගුවන් හමුදා වෙබ්සයිට් එකට ගියාමත්. ඊට අමතරව අපි තව සමාජ සත්කාරයක් හැටියට කරනවා පැල 73000ක් අපි හිටවනවා. ඉතින් පැල 73000ක් හිටවනවා කියන්නේත් ලේසි පහසු කාර්යයක් නෙමෙයි. අපි නිකම් පැල බෙදා දෙන්නේ නැහැ. අපි හැමෝගෙම ඒගොල්ලොන්ට කරන්න පුළුවන් ප්‍රමාණය බලලා ඒගොල්ලොන්ට හිටවන්න තැන් තියනවාද බලලා ඒ ප්‍රදේශයට සරිලන පරිදි ඒ ප්‍රදේශයට ගැලපෙන සහ ඒගොල්ලොන්ගේ කැමැත්ත අනුව තමයි අපි පැල ලබා දෙන්නේ. ඒක නම් අපි ලංකාවේ හැමතැනම දියත් කරලා තියෙනවා. ඒකටත් අපිට විශේෂයෙන්ම ගොඩක් ආයතන වලින් පවා උදව් කරනවා. අපි පරිසරය සුරැකීම සඳහා සහ මිනිස්සුන්ගේ ජීවිත මට්ටම ගොඩනගා ගැනීම සඳහා තමයි මේ උපකාරයන් අපි විශේෂයෙන්ම කරන්නේ. එතකොට ඊට අමතරව අපි ශ්‍රී ලංකා ගුවන් හමුදා සංවත්සරයක විශේෂම අංගයක් තමයි මම හිතනවා ඔබ සියලු දෙනා මේ පෙර අවස්ථාවලදී දැකලා ඇති අපි මේ ශ්‍රී ලංකා ගුවන් හමුදා පාපැදි සවාරිය. ශ්‍රී ලංකා ගුවන් හමුදා පාපැදි සවාරිය මේවර අපි පවත්වන්නේ 25 වෙනි වතාවට. ඉතින් මේක අපිට විශේෂ අවස්ථාවක්. ඒක නිසා මේක අපි මෙච්චර කල් හැමදාම පැවතුනේ දවස් 3ක තරගයක් හැටියට මේ පාර අපි දවස් 5ක පාපැදි තරගයක් හැටියට පවත්වනවා. ඒක ගෝල්ෆේස් පිටියෙන් එහෙම නැත්නම් ජනාධිපති කාර්යාලයේ ඉදිරියෙන් මේක ආරම්භ කරලා අපි ඒක නුවර ඊට පස්සේ හබරණ පොළොන්නරුව තිරිකුණාමලය වවුනියාව හරහා අපි 7 වෙනිදා ඒ කියන්නේ දවස් 5කට පස්සේ අපි ළඟා වෙනවා යාපනයට. ඉතින් ඒකෙත් ඒ අතරමැදදී අපේ මියුසිකල් ෂෝ තියෙනවා පොළොන්නරුව තිරිකුණාමලය වවුනියාව සහ යාපනය යන ඒ ස්ථානවලදී මේකට සමගාමීව ඉතින් මම විශේෂයෙන් කියන්න ඕනේ අපිට රටවල් විදේශ රටවලින් පවා මේකට අපිට තරඟකරුවන් පැමිණෙනවා. මේක තමයි ලංකාවේ තියෙන විශාලම පාපැදි සවාරිය. දවස් 3ක් පවත්වන කොටත් මේක තමයි තිබුණු එකම සහ විශාලම සවාරිය ඒ විදියට තිබුණා. ඒ වගේම මේ පාර දවස් 5කින් පැවැත්වෙනවා කියන්නේ ඊටත් වඩා විශේෂ ඉතාමත් උත්කෘෂ්ඨ විදියට මේක පැවැත්වෙන බව මම කියන්න කැමතියි. බොහොම සන්තෝෂයි. ඒ සඳහා සහභාගී වෙන ශ්‍රී ලංකා ගුවන් හමුදා පාපැදි සංගමේ සභාපතිතුමාටත් මම ස්තුතිවන්ත වෙනවා. එතුමා වෙනම මේ ගැන මාධ්‍ය සාකච්ඡාවක් වෙනම පවත්වනවා අපි ඉදිරියේදී. ඒක පටන් ගන්නේ මාර්තු 3 වෙනිදා අවසාන වෙන්නේ මාර්තු 7 වෙනිදා යාපනයේදී. පිරිමි පාපැදි සවාරියේ දුර කිලෝමීටර් 650ක් පමණ වෙනවා. එතකොට කාන්තා පාපැදි සවාරිය කිලෝමීටර් 100ක් පමණ දුරක තමයි පැවැත්වෙන්නේ. එතකොට ඊට අමතරව යාපනයේ තියෙන අපේ සංවත්සරේ ක්‍රියාකාරකම් වලට එකතු වෙන තවත් අංගයක් තමයි අපේ මේ දිස්ත්‍රික්ක 4කම අපි එකතු කරලා යාපනයේ අපි පවත්වනවා ගුවන් හමුදාපති අභියෝගතා මිත්‍රත්ව පාපන්දු කුසලාන තරඟාවලිය. මොකද අපි හොයලා බැලුවා අපේ උතුරේ ළමයි උතුරේ සමාජිකයෝ ගොඩක් කැමති පාපන්දු ක්‍රීඩාවට. ඉතින් අපි ඒකින්ද පාපන්දු තරඟාවලියක් අපි සූදානම් කරා. ඒක දැනට කරගෙන යනවා. ඒකේ අවසාන තරඟ ටික පැවැත්වෙනවා 6-7-8 දිනවල දොරයප්පා ක්‍රීඩාංගණයේ යාපනයේ. ඉතින් ඒකත් අපි ඒ ළමයි සඳහා සහ අනික් ක්‍රීඩා සමාජ සඳහා ක්‍රීඩා සමාජ 11කින් මේකට සහභාගී වෙනවා. එතකොට මම විශේෂයෙන්ම සඳහන් කරන්න කැමති අපේ එයා ටැටු අධ්‍යාපනික හා තාක්ෂණික ප්‍රදර්ශනය 2024 යාපනයේ පැවැත්වෙන. ඒක තමයි අපේ ලොකුම ක්‍රියාවලිය. ඉතින් ඒකේ ප්‍රධානිය තමයි එයා වයිස් මාර්ෂල් මුදිත මහවත්තගේ. ඉතින් එතුමාගේ මූලිකත්වයෙන් තමයි සියලුම දේවල් වෙන්නේ. මම මූලික හැඳින්වීමක් කරන්නම්. ගොඩක් විස්තර තව ඇතුළට දැනගන්න ඕන නම් එයා වයිස් මාර්ෂල් මුදිත මහවත්තගේ කියන නිලධාරිතුමා තමයි සම්පූර්ණ මේ කාර්යාවලිය පිටිපස්සේ ඉන්නේ. උරෙන් උර දීලා වැඩ කරන්නේ මේ සියලුම සංවිධාන කටයුතු එතුමාගේ. ඉතින් එතුමාට සම්පූර්ණ මම ඒකේ ක්‍රෙඩිට් එක ලබා දෙන්න කැමතියි. ඉතින් ගුවන් හමුදාව වෙනුවෙන් ලොකු සේවයක් කරනවා. ඉතින් මේ එයා ටැටු අධ්‍යාපනික හා තාක්ෂණික ප්‍රදර්ශනය 2024 මම ඉස්සෙල්ලා කිව්වා වගේ යාපනයේ මුත්‍රවේලි ක්‍රීඩාංගණයේ මාර්තු 6 වෙනිදා ඉඳන් මාර්තු 10 වෙනිදා වෙනකම් පැවැත්වෙනවා. මේක අධ්‍යාපනික හා තාක්ෂණික
ප්‍රදර්ශනයක්. ඒකට උතුරේ සහ දකුණේ ලංකාවේ හැමතැනම තියෙන සියලුම පාසල් කැමති සියලුම පාසල් වලට අපි ආරාධනා කරනවා. ඉතින් අවස්ථාවක් දෙන්නේ ඒකට ගැළපෙන විදිහේ ස්ටෝල් එකක් කරන්න පුළුවන් පාසල් වලට අපි අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම අපි පෞද්ගලික සහ රජයේ විශ්වවිද්‍යාල සියලුම විශ්වවිද්‍යාලන් වලට අපි ඒ සඳහා ආරාධනා කරලා තියෙනවා. ඉතින් අපිට ඉතාමත් හොඳ ප්‍රතිචාරයක් තියෙනවා. මම බොහොම සන්තෝෂයි කියන්න මේ අපේ මේ දකුණේ තියෙන විශ්වවිද්‍යාල සහ අනිකුත් අධ්‍යාපන ආයතන සියලුම අය අපිට මේකට ඉතාමත් හොඳ සහයෝගයක් ලබා දෙනවා. එතකොට මෙතෙන්දී මම විශේෂයෙන් කියන්න ඕනේ අපි යාපනයේ විශ්වවිද්‍යාලයට මේ අධ්‍යාපනය සහ තාක්ෂණය ගැන කතා කරනකොට යාපනයේ විශ්වවිද්‍යාලයට අපි ශ්‍රී ලංකා ගුවන් හමුදාවෙන් අපි ලබා දෙනවා ගුවන් යානා එන්ජිමක්. ගුවන් යානා එන්ජින් එකක්. ඒ කියන්නේ ඒක ඒගොල්ලෝගේ ට්‍රේනින් පර්පසස් වලට යූස් කරන්න පුළුවන් වෙන විදිහට අපි ඒක හදලා අපි ඒක යාපනයේ විශ්වවිද්‍යාලයට අපි ඒක ලබා දෙනවා. එතකොට ඊට අමතරව අපි කියන්න ඕනේ මේක අධ්‍යාපනික තාක්ෂණික ඒ වගේම මේකේ වෙළඳ ප්‍රදර්ශනයකුත් මේකේ ඇතුළත් වෙලා තියෙනවා. ඒ වෙළඳ ප්‍රදර්ශනයට අපි නව නිෂ්පාදකීන්ට ව්‍යවසායකීන්ට ඒ වගේම අනිකුත් වෙළඳ ප්‍රවර්ධනය කරන්න පුළුවන් සියලුම ආයතන වලට අපි ආරාධනා කරලා තියෙනවා. ඒගොල්ලොන්ට නැවත නැවතත් අවස්ථාව අපි නැවතත් කියන්න කැමති අයට තාම අවස්ථාව තියෙනවා. ඒ සඳහා සහභාගී වෙන්න. ඉතින් මේ වෙළඳ ප්‍රදර්ශනයත් මේ එක්කලා පැවැත්වෙනවා. එතකොට මේ විශේෂයෙන්ම කියන්න ඕනේ මෙතෙන්දී අපි ශ්‍රී ලංකා ගුවන් හමුදාවේවත් රජයේ මුදල් මේ සඳහා පාවිච්චි නොකර ඉන්න අපි ඉතාමත් හොඳින් වග බලා ගන්නවා. මොකද අපි එතෙන්ට යන්න අපි සමහරට ගුවන් හමුදාවේ මේ කාර්යයක් නිසා අපිට වාහනයක් වගේ පාවිච්චි කරනවා ඇරෙන්න. අපි මේ කිසිම ශිෂ්‍යත්ව මුදලකටවත් කිසිම දෙකකට අපි රජයේ මුදල් පාවිච්චි කරන්නේ නැහැ. අපිට අනුග්‍රාහක මහතුන්ගෙන් ලැබෙන සහයෝගය ඒක නිසා තමයි අපිට ඉතාමත් වැදගත් වෙන්නේ. ඉතින් ඒගොල්ලෝ අපිට ලොකු සහායක් දෙනවා. දැනට අපේ යන ගමන් මගේ ඉතාමත් සාර්ථක වෙලා තියෙනවා. අපිට ලැබෙන මුදල් ප්‍රමාණය ඇති අපිට මේ කාර්යය කරලා අපිට සාධාරණයක් මේ සමාජය වෙනුවෙන් කරන්න. එතකොට මම මේක ගැන තව හැඳින්වීමක් කරනවා නම් මේ දවස් 5 වෙන කාර්යභාරය ගැන අපි උදේ 10ට අධ්‍යාපනික සහ තාක්ෂණික ප්‍රදර්ශනය අපි පටන් ගන්නවා. ඊට පස්සේ ප්‍රදර්ශනයේට විශේෂයෙන් කියන්න ඕන සියලුම නිල ඇඳුමෙන් එහෙම නැත්නම් පාසල් ඇඳුමෙන් පැමිණෙන සියලුම ළමයින්ට මේක අපි අය කිරීමකින් තොරව සියලුම ළමයින්ට අපි නැරඹීමට පහසුකම් සලසලා තියෙනවා. එතකොට හවස් වරුවේ හවස් යාමේ අපේ සුනක සංදර්ශන ඒ වගේම මේ ඩ්‍රිල් ඩිස්ප්ලේ ඒ වගේම නොයෙකුත් විනෝදාස්වාදය ගෙන දෙන කර්තව්‍යයන් ටිකක් අපි හවස් වරුවේ අපි ලැහැත්ති කරලා තියෙනවා. එතකොට මේ සියලු දෙනාටම පැමිණිලා ඒව බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපි 6න් පස්සේ අපේ අනිකුත් විනෝදාස්වාදය ගෙන දෙන සංදර්ශන පටන් ගන්නවා. ඒ වගේම මියුසිකල් ෂෝ එකකුත් පටන් ගන්නවා රැයට. ඉතින් සියලු දෙනාටම ඇවිල්ලා අධ්‍යාපනය ගැන තමන්ගේ දැනුම පුළුල් කරගෙන එතකොට තමන්ගේ තාක්ෂණය ගැන දැනුම පුළුල් කරගෙන ඒ වගේම විනෝදාස්වාදයකුත් ලබාගෙන ඒගොල්ලොන්ට මේක තුලින් ඒක ලබා ගන්න පුළුවන් වෙනවා. එතකොට එයාට අටු අධ්‍යාපනික හා තාක්ෂණික ප්‍රදර්ශනයෙන් ලැබෙන සියලුම මුදල් අපි Wings of Friendship ප්‍රජා සත්කාරක වැඩසටහන සඳහා යෙදීමට අපේක්ෂා කරනවා. ඒකදී මම විශේෂයෙන් කියන්න කැමති මේ පාසල් 73ක් සංවර්ධනය කරනවා. පැල 73000ක් හිටවනවා. පොත් 73000ක් අපි යාපනයේට අපි උතුරට ලබා දෙනවට අමතරව අපි මේකෙන් අපි මේ ක්‍රියාවලිය තුලින් අපි හිතනවා අපිට සැලකිය යුතු මුදල් ප්‍රමාණයක් අපිට ලැබෙයි කියලා. ඒ සල්ලි නැවත නැවත අපි ළමයින්ගේ අධ්‍යාපනයට ඒ වගේම ප්‍රදේශයේ සංවර්ධනයට ආයෝජනය කිරීමට බලාපොරොත්තු වෙනවා ලබන වසර ඇතුළත. මේ වසරේ මාර්තු 2 වෙනිදාෙන් පසුව ලබන මාර්තු 2 වෙනිදා වෙනකොට ඒ සල්ලි ටික ඔක්කොම අපි ඒ සඳහා ආයෝජනය කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ සඳහා මෙම මහත්වරුන් දෙදෙනා අපිට ඉතාමත් හොඳ සහයෝගයක් ලබා දුන්නා. ඒ වගේම මෙතුමාගේ
මූලිකත්වයෙන් තමයි මේ අපේ එයා වයිස් මාර්ෂල් මුදිත මහවත්තගේ මැතිතුමාගේ මූලිකත්වයෙන් තමයි මේ සියලුම කටයුතු වෙන්නේ. බොහොම මහන්සියෙන් වැඩ කරනවා. මම විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන උතුරු පළාත් ආණ්ඩුකාරතුමිය ගරු චාල්ස් මැතිනිය, ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශයේ අපිට සහයෝගය දෙන සියලුම නිලධාරීවරුන්, ඒ වගේම ශ්‍රී ලංකා යුද හමුදාව, ශ්‍රී ලංකා නාවික හමුදාව, ශ්‍රී ලංකා පොලිසිය ඇතුළු සියලුම රජයේ සහ රජයේ නොවන සියලුම ආයතන අපිට මේකට ලොකු සහයෝගයක් ලබා දෙනවා. මම හිතනවා මේක දැනටමත් ඉතාමත් සාර්ථක වෙන බවට සියලුම දේවල් අපිට පැහැදිලි. දැන් අපේ එයා වයිස් මාර්ෂල් මුදිත මහත්තයාගේ මහතාගේ ප්‍රයත්නය වෙන්නේ මේක අති සාර්ථක කරගන්න. ඒ කියන්නේ අපි වැඩිපුර මේකෙන් අපිට funds raise වුණොත්, if we can collect more money we can invest those funds for the development of the northern sector of this country. But I must say this is not only what we do in parallel to the Air Force Day celebration 2024. We also have another educational exhibition fair and also a carnival in Colombo in Port City from May 30th to June 2nd. That will be for 4 days, for which there will be certain international aircraft displays, and already the Indian Air Force has promised to send some aircraft to displays, and certain other countries also have expressed their willingness to come and participate. There we are going to invite the defense industries, defense suppliers, and local and foreign. So we expect them to come and show their capabilities, products, so that will be a good option. Again, that will happen in end of May this year in Port City. There, I think that will also be a good platform for everyone to get enhance their knowledge on the technology, because the Sri Lanka Air Force, Sri Lanka Army and Sri Lanka Navy, we all do technological innovation, so that will also be exhibited in that particular exhibition in end of May in Colombo. And also in parallel to this, we have so many activities which I cannot tell you right now because there are so many, but I explained you about the main activities that we undertake with regard to the 2024 73rd anniversary of the Sri Lanka Air Force. I should thank you all for patient listening, and if you have any other question, you may raise now. Thank you, sir. මම මේ අවස්ථාවේදී ආරාධනා කර සිටිනවා එයා වයිස් මාර්ෂල් මුදිත අධ්‍යාපන ප්‍රදර්ශනය ගැන වචන ස්වල්පයක් කතා කරන්න ලෙස. අපිට කියලා ඔයගලන්ට කිව්වා අපේ ප්‍රෝග්‍රෑම් එක මොකක්ද කියලා. එතකොට අපි දැන්ටමත් මයිලඩි කලෙමගේ කියන ස්කූලේ අපි ඒගොල්ලන්ට ක්ලාස්රූම් කම්ප්ලෙක්ස් එකක් හදලා දෙන්න අපි දැන්ටමත් මුල් ගාලා තියලා කියන්නේ චාල්ස් මැතිතුමගේ අනුග්‍රහයකත්වයෙන් පටන් අරගෙන තියෙනවා. දැන්ට ඒක කරගෙන යනවා. ඒ වගේම අනිත් ඉස්කෝලවලත් අපි කරන්න පුළුවන් අලුත් වඩියා කටයුතු ඒගොල්ලන්ට නව ගුණගින්න ලබා දෙනවා. දැන්ට කටයුතු පටන් අරගෙන තියෙනවා. එතකොට මේ හැම එකටම සල්ලි අපිට මුදල් කියන දේ අපිට ඕනේ. හින්දා ෆන්ඩ් රේසින් එකක් වශයෙන් තමයි ඇත්තටම මේ යා ටැටු 2024 කියන එක අපි මුත්‍රවේලි ග්‍රවුන්ඩ් එකේ ප්ලෑන් කරලා තියෙන්නේ. මේක මාර්තු 6 වෙනිදා ඉඳන් මාර්තු 10 වෙනිදා වෙනකන් පවත්වන්න තමයි බලාපොරොත්තුව. මේකෙදී අපි ඇත්තටම බලාපොරොත්තු වෙන මේකේ එක ප්‍රදර්ශන කුටි තියෙනවා. එඩියුකේෂනල් එක්සිබිට්ස් තියන්න අපි වෙනම කුටි හදලා තියෙනවා. එතකොට ඒ වගේම කමර්ෂල් ස්ටෝල්ස්, ඒ කියන්නේ කාට හරි තමුන්ගේ ප්‍රොඩක්ට් එකක් මක් හරි විකුණ ගන්න හරි ඒක ප්‍රදර්ශනයක් කරලා තනිත් කටිය දැනුවත් කරන්න හරි ඒ වගේ එකට අපි අවස්ථාව ලබා දීලා තියෙනවා. ඊට අමතරව මේකේ යා ඩිස්ප්ලේ එකක් තියෙනවා. අපි දවස් ඇතුළත එකවරක් හෝ දෙවරක් අපි යා ඩිස්ප්ලේ එකක් තියෙනවා. ගුවන් කර්නම් සහ HADR ඔපරේෂන් එකක් පෙන්වන්න. එතකොට බ්‍රිඩ් ඩිස්ප්ලේ එකක් අපි ඒ අතරේ තියන්න බලාපොරොත්තු වෙනවා. ඩොග් ෂෝ එකක්. ඒ වගේම ඩාන්සින් ඉවෙන්ට් එකක්. ඒ කියන්නේ ඉස්කෝලේ ළමයින්ට තමුන්ගේ නිපුණතා වර්ධනය කර ගැනීම සහ ඒගොල්ලන්ගේ තියෙන දක්ෂතා ප්‍රදර්ශනය කිරීම සඳහා අවස්ථාවක් ලබා දීලා තියෙනවා. පැරා ජම්පින් ෂෝ එකක් තියෙනවා. අපි හැන්දෑවරු තමයි ඒක තියන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට අමතරව හවස මියුසිකල් ෂෝ එකක්. ඒ කියන්නේ යාපනයේ දිස්ත්‍රික්කෙම තෝරාගත්
කණ්ඩායම් කීපයක් අපි මේ සහභාගී කරගෙන මියුසිකල් ෂෝස් තියන බලාපොරොත්තු වෙනවා ඉතුරු දවස් 5ෙම. එතකොට මේකේ මේ ලෝකල් ඉන්ඩස්ට්‍රි කියන එක අපි ප්‍රොමෝට් කරන්න ඇත්තටම බලාපොරොත්තු වෙන එකට තමයි අපි චේම්බර්ස් ඔෆ් කමර්ස් කියන මහතුන් අපි සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඒගොල්ලෝ අපිට ලොකු සහායක් ඇත්තට මේ අවස්ථාවේදී ලබා දෙනවා. ඉතින් අපි මේකට බලාපොරොත්තු වෙන ක්‍රම කීපයකින් අපිට ඩෝනර්ස්ලාගෙන් සල්ලි හොයාගන්න. එකක් තමයි අපිට මේක ස්ටෝල් එකක් ඒගොල්ලන්ට දාලා අපිට පුළුවන් ආධාරයක් කරන්න. එහෙම නැත්නම් අපිට දැන්වීමක් ලබා දීලා ඒගොල්ලන්ට අපිට පුළුවන් මේකට ආධාරයක් අපිට අත්‍තරම ලබා දෙන්න. ඉතින් හැම මුදලක්ම අපි එකතු කරන හැම මුදලක්ම මේ යාපනයේ දිස්ත්‍රික්කයේ ඉස්කෝල ඩෙවලොප් කිරීමට සඳහා තමයි යන්නේ ගුවන් හමුදාපතිතුමා කිව්වා වගේ. එතකොට ඒක සමගාමීව අපි යාපන යුනිවර්සිටි එකට ඉන්ජිනියරින් එකට අපි දෙනවා ගෑස් ටර්බයින් එන්ජින් එකක් අපි භාවිතාවෙන් ඉවත් කරපු මේකක් ඒගොල්ලන්ගේ ඉගෙනීමේ කටයුතු සඳහා සහ තවදුරටත් අපි ඒගොල්ලන්ට ඒ සඳහා උපකාර කරන්න බලාපොරොත්තු වෙනවා ඒගොල්ලන්ගේ ඉගෙනීමේ කටයුතු වැඩි දියුණු කර ගැනීම සඳහා. ඉතින් අපි හැමදෙනාටම ආරාධනා කරනවා ඇත්තටම මේ සමග අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. මොකද මේක අධ්‍යාපන දියුණු කිරීම සඳහා මූලිකත්වයගෙන කරන මේකක්. ළමයින් දක්ෂතාවය වැඩි දියුණු කිරීමට ගුරුවරුන්ට අවස්ථාවක් ලබා දෙන ළමයින්ගේ දක්ෂතාවය වැඩි දියුණු කරන්න. එතකොට ඒගොල්ලන්ගේ පාසල්වල තියෙන පහසුකම් වැඩි දියුණු කරලා දෙන්න. මොකද ගොඩක් කට්ටිය තියෙනවා ගොඩක් අපහසුතා තියෙනවා. ඒවා මගහරවා දෙන්න අපි බලාපොරොත්තු වෙනා මේ ලැබෙන මුදල් උපකාර වලින්. thank you sir. එකට සූදානම් විය යුත්තේ කියන කටයුත්තට තමයි අපි HADR කියන්නේ. ඒකේ තමයි අපිට හෙලිකොප්ටර් යානයක් සම්බන්ධ වෙනවා. ඒකත් මම මතක් කරන්න කැමතියි. ඒ වගේ අපි මේ ව්‍යාපෘතිය කරන්නේ ඇත්තටම එක්සත් ජාතික ඉලක්ක 17ක් 2030 තිරසාරභාවය කියන එක. අන්න ඒ දෙක තමයි අපි මුල් කරගෙන මේ වැඩ කටයුතු කරන්නේ. ඒකත් මම පැහැදිලි කරන්න කැමතියි. මම මේ අවස්ථාවේදී ආරාධනා කර සිටිනවා Marshal Udayani Rajapaksa, Vice Marshal Mudita Mahawatage, respected dignitaries at the head table, officials from the Sri Lankan Air Force, or much valued press associates, ladies and gentlemen, very good morning to you all. It is my great privilege to address you at this press meeting of the ARTATO 2024 Educational and Technology Exhibition. I state before you on behalf of the Chamber of Commerce and Industries of Yalpanam to invite you all to witness this event. For this incredible initiative, through promoting the SMEs with good intentions, Sri Lankan Air Force is willing to generate the fund from the exhibitors via stalls. As you are all well aware, we have enough experience in conducting and promoting industrial exhibitions in Northern Province. Thus, the Sri Lankan Air Force approached us to join with their celebration as the industrial promotional partners. We consider this as a CSR to uplift the school's facilities from the unreserved areas. As the industrial chamber, we make use of this opportunity to promote our producers to market their products and services through this event. BCCIY always seek opportunities for the trade shows and trade promotions for the local producers. Apart from that, we are the pioneer and experienced organization in the north to conduct the trade shows. On the basis that only the Sri Lankan Air Force has given us this opportunity, CCIY will make use of our experience to promote the show around the Northern Province. So,
exhibitors can enjoy greater quality of prospects. On behalf of the CCIY, I would like to take this opportunity to deliver my promise that the Chamber is very and ever ready to lend both hands together to make sure all the mandatory and necessary arrangements are ready to serve all the business people. CCIY mainly focus on the northern region to create conducive environment for business people, which means we are putting our efforts for an achieved northern region as a industrial friendly and investor friendly environment. At this juncture, on behalf of the CCIY, we sincerely admit our gratitude to the Sri Lankan Air Force for choosing us to assign this responsibility. Our support for our region and our strong bond is helping to continue to expand our mission to build and sustain a thriving business community through advocacy, business linkages, and sustainable business development. I strongly believe in the importance of dialogue with social partners. It is an essential part of our democracy, good practices, which will stand the test of time, can only be built through dialogue. Hope. Conduction of the Air Tattoo 2024 will decorate the district during its 5 days of events. It is indeed a great moment not only for the inhabitants of the north, but also around the entire country to see gradual revival of the region. I possess a strong hope with the great support of the press and media. This is my obligation to thank and acknowledge all press and media. Their selfless, tireless, and constant support to promote our trade shows past years, and we expect the same this time as well. Thank you very much for your attention. Thank you, Dr. Vignesh. Sudhisharan, to speak. I'm glad that I'm seated here in front of you all, the media. Those are the strong legs of an event. You all are the people who are going to make this event a successful one. Let me be very frank. We are looking at not only promoting this event alone, but we are looking at promoting the North as an investment hub for national and international investors to come. We at Chamber of Commerce and Industries of Yalpanam are waiting to help you all to do your business to the best of its kind. We can help you with from the finding of land to the expertise, raw materials, and many other areas. So we want not only this program, this is Wings of Friendship, Natpin Siragugal, Air Tattoo 2024 to be successful. Further, we want Northern Province to develop through this with the blessings of the media and the Northern Province Provincial Council. We assure you at all times the best of services from our Chamber of Commerce and Industries of Yalpanam. Thank you. Thank you very much. Printed and electronic media, let me also re-emphasize about what we discussed. Actually, the Sri Lanka Air Force 73rd anniversary is going to be held on the 2nd March 2024, and we will have series of activities in parallel to that, from which the main event is going to happen in Jaffna from
March 6th to March 10th. That is the Education and Technology Exhibition, along with the celebrations in the evening for fun activities. So there we expect all the schools, universities, and other educational institutions to come and contribute, as well as the commercial activities, the exhibitions, demonstration that will be taken place in Jaffna. In addition to that, we also have organized humanitarian assistance and disaster relief operations with the use of Indian Air Force helicopters and Sri Lanka Air Force helicopters. There will be some helicopters and some of the aircraft for to which the students and the other people, the general public, can have the access to and go and see the technology by themselves. And I think that will be a huge opportunity for all the students and also the general public to come and see and explore their world. And also, I should say, when I joined the Sri Lanka Air Force, there was quite a number of Tamils in the Sri Lanka Air Force. Unfortunately, I don't see that number anymore. So I think we have seen, I myself have been to Jaffna and many other places in North, but some of the students in the school, they don't know that they can join the Sri Lanka Air Force. So I want to have a recruiting stall in Jaffna. So I have seen a huge potential in the people or the students in Jaffna. So we want this potential to be explored through the Air Force. So I request you, ladies and gentlemen, to give a huge publicity, because we are a multicultural, multi-religious, multilinguistic country. This has been there for, hundreds of thousands of years like that. So sometimes we have some minor issues, but we should forget everything and we should get all these Tamil potential into the Sri Lanka Air Force. That is also one intention of doing this in Jaffna. So I want you to understand that very clearly. And also, as I told earlier, the Sri Lanka Air Force, just like in your birthday, we think about future on the day of our anniversary. So we look forward to develop the skills, education of our members in the Sri Lanka Air Force, and we want to develop and enhance the air power capabilities that we already have. And we look for the new acquisitions of the technology and also the aircraft fleet. And we are proud of being Sri Lanka Air Force, members of the Sri Lanka Air Force. And also, we look forward to support the general public through as the missions that we have launched as corporate social responsibilities. We serve the nation as an Air Force, and also we undertake so many other jobs apart from our main role as the Air Force. So that is our corporate social responsibility. We support education right throughout the country. We support the victims of every kind, and we support especially the needy people. This is what our aim is. So we want to have multicultural, multilinguistic, and inclusive society within the Sri Lanka Air Force, and also in every sector in the Sri Lanka as a country. So this is the broad aim of our mission. Thank you very much. Thank you, sir. If you have any questions, this is the time for that. Do aerobatics. Some could say that it is sort of insensitive to the sentiments of the people in the north, given the shellings and the bombings and the war that they had to go through. What would your response be to this? Good question. Thank you very much for that question. This is something we would have addressed earlier, but we thought of, we did not find any reason to address that issue because we are already in Jaffna. We are working together with the people in Jaffna. So now we understand how much of support that we are getting from the people in Jaffna, and they have really understood that we are also part of them and also
they are also part of us. So that is already established. So there is no requirement and there is no ambiguity as to whether there will be any misunderstanding so far. I mean, we have already worked with them. And to clarify to what you said, I should say now we are going to demonstrate humanitarian assistance and disaster relief. It's not that fighter aircraft that we are going to bring from India. So we already do exercises with Indian Air Force, I mean, maybe 3 times a year, but not necessarily in a demonstration like this, open to public. But this time it is going to be open to public, and also we want to show the harmony between the neighboring countries with Sri Lanka. That is also one aim. So we understand, we invite so many countries, but in Jaffna actually in this scale for the first time we cannot accommodate so many air forces and so many aircraft. But this will not be in very large scale. But we want to do some demonstrations like the fishermen when they are victims, how to rescue them. And in a case of tsunami or floods or any kind of natural calamity, how we are going to support them through the use of helicopters. So this kind of operations that we are going to demonstrate so that they will be happy and they will have a better understanding of how to react in such kind of situation. That is what we are aiming at. And so I think there won't be any issue. They are already working with us and we get a lot of support from them. That is why we want to do, scale up this program to this level. We did not expect to do it in this level actually initially. We wanted to have it one exhibition with the support from some schools and universities. But now it has gone beyond such boundaries and we have expanded our horizons to do it in a national level, to tell you very frankly. So we are extremely happy about the support that we get from the people and the institutions from Jaffna, especially our government, the government institutions, and also the commercial sector institutions. And apart from that, we get a lot of support from international organizations and also diaspora. So I'm very happy to announce that we get a lot of support from international diaspora, especially Tamil diaspora, and also from the institutions and educational and commercial institutions in the South. Thank you. ගුවන් හමුදාපත්තුන් ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් තමයි දින 5ක් හරි පැවැත්වෙනවා. ඒකට මේක විදේශීය කට්ටියත් එනවා කියලා ඔබතුමා කිව්වා. දැනට කොපමණ සංඛ්‍යාවක් බලාපොරොත්තු වෙනවද එන්න සහ මේවර මේ තරඟය සඳහා සහභාගී වෙන තරඟකරුවන් සංඛ්‍යාව වැඩි වීමක් තියෙනවද? ඇත්තටම ඒක ගැන අපි වෙනම මාධ්‍ය විග්‍රහයක් පවත්වනවා. අනික ඇත්තටම ඒක සම්බන්ධ සභාපතිතුමත් මේ අවස්ථාවේ නැහැ. මම කෙටියෙන් කියන්නම් ඒකට අපි ලිමිට් කරන්න බලාපොරොත්තු වෙනවා 100ත් 110ත් අතර ප්‍රමාණයක් තරඟකරුවන්. අපි ඊට වැඩිය ඇකමඩේට් කරලා අපේ දන්නවා රටේ තියෙන පාරවල් වල ස්වභාවය සහ සියලුම දේවල් අපි ඒකට අරගෙන අපි ඒකේ තරඟකාරීත්වය වැඩිම 110කට වගේ තමයි අපි උපරිම ලබා දෙන්න හදන්නේ. කාන්තා තරඟකරුවනුත් මං හිතනවා 40ක් විතර ඉඳී කියලා. ඊට අමතරව ඒක අපි පවත්වනකොට කිලෝමීටර් 650ක් දුර ප්‍රමාණයක් තමයි පිරිමි තරඟය, ගැහැණු තරඟය කිලෝමීටර් 100ක්. ඒ වගේම දැනට රටවල් 3කින් අපිට සජෙෂන්ස් ඒ කියන්නේ ඒගොල්ලෝගේ ප්‍රොපෝසල් ඇවිල්ලා තියෙනවා ඒගොල්ලෝ සහභාගී වෙනවා කියලා. ඉන්දියාව සහ මං හිතන්නේ බංග්ලාදේශය දැනට හරි මැලේසියාව සමාවෙන්න මං ඒ ගැන හරියටම දන්නේ නැහැ. ඒගොල්ලෝ දැනට අපිට කියලා තියෙනවා අනිවාර්යයෙන්ම සහභාගී වෙනවා කියලා. ඉතින් අපි හිතනවා මේ පාර ඉතාමත් සාර්ථක අන්දමින් අපිට කරගන්න පුළුවන් වෙයි කියලා. අපිට මොකද මේ බයිසිකල් පාපැති සවාරිය ගැන දැනගෙන අපිට ඇත්තට නොයෙකුත් ආයතන වලින් අපිට දැන් නම් වශයෙන් කියන්න බෑ හරියට ඒවා කන්ෆර්ම් කරලා නැති නිසා. හැබැයි අපිට ගොඩක් අනුග්‍රහය ලැබුණා දැන් මේ මියුසිකල් ෂෝ තියන්න මගදිගට. මොකද ඒගොල්ලෝ හරිම සන්තෝෂයි දවස් 5ක එකක් ලංකාවේ පළමු වරට පැවැත්වෙන නිසා. ඉතින් ඒක අවසාන දකින්නේ අපි යාපනයේදී. ඉතින් ඒකේ අපේ සමරු පළක ප්‍රදානය සහ සියලුම උත්සව කටයුතු සිද්ධ වෙන්නේ යාපනයේ මාර්තු 7 වෙනිදා මේ උත්සව භූමියේදීම තමයි මුත්‍රවේලි ක්‍රීඩාංගණයේදී. ඒක අනිත් ප්‍රශ්නේ මම අහන්නේ දැන් මම හිතන්නේ මේ කොවිඩ් සමයෙන් පස්සේ කරන විශාලතම උතුරේ
ජනතාව සම්බන්ධ වෙන උත්සව වෙන්න මේ සම්බන්ධ වීම වෙන අවස්ථාව වෙන්න පුළුවන්. මේ මෙතුමාලා දෙන්නත් ඇවිල්ලා තියෙන බොහොම වටිනා කාර්යයක් නිසා. නමුත් දැන් සමහර සංවිධාන සමහර දේශපාලඥයෝ මේ වගේ දකුණින් කරන වැඩසටහන වලට යම් බාධා පමුණු අවස්ථා තියෙනවා. දැන් 10 දිනෙත් අපි යම් සිදුවීම් දැක්කා. දැන් ඔබතුමාලාට එහෙම මොකක් හරි ගැටලුවක් තියෙනවද නැත්නම් එහෙම ප්‍රශ්නයක් මුකුත්ම ඇති වෙලා නැද්ද? අපිට ඇත්තටම දේශපාලනික වශයෙන් කිසිම බලපෑමක් දැනට ඇවිල්ලා නැහැ. මොකද අපි මේ කර්තව්‍ය මේක මාර්තු 6 වෙනිදා තිබුණට මේක පටන් ගත්තේ මීට මාස කිහිපයකට පෙර. මේක අපි පෙර සූදානමක් ඇතුව සියලු දෙනාම දැනුවත් කරලා අපේ අරමුණු ඊටාම පැහැදිලි. අනික අපි දැනටත් ඒ අරමුණු ඔස්සේ විතරක් ගිහිල්ලා තියෙනවා. මේකේ සැඟවුණු අරමුණු කිසිම දෙයක් නැහැ. අපි ජනාධිපතිතුමාගේ ඉඳන් දැනුවත් කරලා අතිගරු ජනාධිපතිතුමාගේ උපදෙස් මත සහ අපේ ගරු ගවර්නර් Honorable Mrs. Charles ඉතින් එතුමියගෙත් අනුදැනුම ඇතිව ඒ අධ්‍යාපන අමාත්‍යයෙන් සහ සියලුම ආයතනවල සහයෝගය ඇතුව තමයි අපි කරගෙන යන්නේ. ඒකින්ද දැනට මම ඉතාමත් විශ්වාසයෙන් කියනවා අපිට කිසිම විදියකින් අයුතු බලපෑමක් ආවේ නැහැ. අපි නැවතත් කියන්නේ අපිට ලැබුණු සහයෝගය විශේෂයෙන්ම යාපනයේ ජනතාවගෙන් යාපනයේ ආයතනවලින් ලැබුණු සහයෝගය අපි හිතුවට වඩා ගොඩක් වැඩි වුණා. ඒක නිසා තමයි අපිට මෙච්චර මේ උත්සවය විතර විශාල මට්ටමින් කරන්න අන්තිමට අපිට සිද්ධ වුණා. ඇත්තටම අපි එච්චර ලොකුවට කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද අපි සන්තෝෂ වෙනවා. ඒගොල්ලන්ට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා සියලු දෙනාටම. අපි මේ Chamber of Commerce and Industries of යාල්පානම් අපිට කිසිම මේ පක්ෂපැත්තක් නැහැ. අපි මුළු සම්පූර්ණම බලාපොරොත්තු වෙන්නේ අපේ මිනිස්සුගේ හොඳ ගමක්. අපේ ඉන්ඩස්ට්‍රී එකෙන් අපේ උතුරේ හදන්නයි. ඒක හින්දා තමයි අපි මේකට බෑලා අපි වැඩ කරන්නේ. අපි වැඩ කරන්නේ කියන්නේ මම මෙතන මේ ඇවිල්ලා ඉන්නේත් ඒක හින්දා තමයි. අපි මේ බලාපොරොත්තු වෙන්නේ ඈටටු 2024න් පස්සේ අපේ එයාර් ෆෝස් එකෙන් අපිට තිබ්බ ප්‍රශ්නයක් තිබුණා තමයි නැතුව නෑ. ප්‍රශ්න කාලෙන් හෙලිකොප්ටර් සද්දයක් එනකොට හරි ජෙට් එන්ජින් එකක් අයිනකොට අපි දොරෙන් ඇතුළ ගිහිල්ලා බංකර් එකෙන් බැස්සා. දැන් ඈටටු 2024න් පස්සේ අපි බලාපොරොත්තු වෙන්නේ ගෙදර ඇතුළේ ඉඳලා දුවලා එළිය ඇවිල්ලා බලන්න. ඒ වෙනසක් කරන්න ඕනේ කියලා තමයි අපේ හිතෙන් පොඩි සතුටක් තියෙනවා. බොහොම ස්තුතියි. Normally on an anniversary that the force looks retrospectively and to the future about development of air power. You also mentioned that the Air Force wants to be a more inclusive organization with a broader representation from all communities. So looking into 2025, what type of air power development do you anticipate to have? Will there be additions to the fleet by 2025? And also, is there a dedicated program to improve more inclusion from the minority communities? Second question to the chief organizer, what has been the response that you've got from the community on the ground in Jaffna for this project? And lastly, to the chamber, you all mentioned that you all want to be facilitators to improve engagement with your business community in Jaffna, and that you want Jaffna to become an investment hub. After the Air Tattoo 2024, do you all have a long-term strategy or a policy plan to improve investor engagement in the north, especially for industrialization and business growth? Thank you. Thank you, Asiri. To answer your first question, the Sri Lanka Air Force actually have launched several programs to induct technology and aircraft into the Sri Lanka Air Force. We already have requested 2 C-130s from US Air Force. We are negotiating with them to get a newer model than what we already have in our inventory. So that is been discussed. And in addition to that, I should say we already wrote 2 Chinese brand new white-tail aircraft that we prepare those 2 aircraft to be utilized in tourism development in the country. Right. And also, we are going to get 2 Beech King aircraft, one from US and one from Australia, Beech King 360 ER and also 350 from
Australia. So that basically we will utilize those aircraft for maritime domain awareness. So if you look at the future, as you said, when you look at the future, we need to understand what kind of challenges that we will have to face in the future. One of the most significant challenges is the threat that we see in the ocean environment. The Indian Ocean peace is one of the key elements for the sustainable development of our country. Therefore, it is our utmost responsibility as the Sri Lanka Air Force, as the guardians of the sky. We need to protect the Indian Ocean airspace. Therefore, we need to understand what is going on in the ocean and also in the air. Therefore, it is very important for us to dominate and have the maritime domain awareness. Therefore, we need these 2 Beechcraft. So we are going to get these Beechcraft in very near future. And also, we do not intend to develop huge fighting force. We need to protect our land. We need to have a maritime domain awareness. Therefore, we're looking at the acquisitions falling in line with those areas. So that is what we are looking at. And also, we are discussing with certain other countries. I cannot disclose everything because nothing has yet been finalized, but we want to induct some helicopters and also some training aircraft to train our pilots. And in addition to that, I should say, we engage in United Nations peacekeeping missions. For that also, that is also an income generation for our country. And also, for that, we need to overhaul our existing aircraft, the helicopters, Mi-17 helicopters especially. So we are working on those lines also to send more and more number of missions on UN as US contingents. Therefore, we will get more money. We will get better reputation for our country. We will get better reputation for my Air Force. So therefore, we are working on those lines. And also, as you said about the inclusiveness, yes, that is one of our main aims in the future. You must have seen the documentary that I show in news immediately after the Independence Parade. For the first time in the history of the Sri Lanka Air Force, the lady pilots joined the the Independence Parade fly past. So that was a significant milestone in the Sri Lanka Air Force as well, because we inducted lady pilots and we continue to induct ladies to the Sri Lanka Air Force. We increased the percentage. And also, as I told you, we want to have all the communities in the Sri Lanka Air Force. That is why we want to have a recruiting stall in Jaffna along with this celebration. So we want to motivate the Tamil community, the Muslim community, and any other community to join the Sri Lanka Air Force, because we have seen a huge potential in them. So that is how we are going to increase the inclusiveness in the Sri Lanka Air Force. We want to increase the number of women, and also we want to have more ethnic groups or the different groups to join the Sri Lanka Air Force. And so that is how we are going to address the issues in the future. Thank you. As to the question for you, sir, the development of the North is a long-term thinking. It is not a short-term thinking that we are inviting shopkeepers to come there like on a short-term period. As you know, the Northern Province and the Jaffna district is the only place we have scheduled aircrafts, international aircrafts coming in, other than the Katunayake International Airport. And that airport, Palale Airport, also is going to be developed into a 24-hour wide-bodied aircrafts coming in the airport, fully fledged 24-hour operation. And also the KK's harbour is going to be dredged for larger vessels to come in. Already there are 2 ferry services. They are going to start up again. One was functioning, that was stopped due to the weather conditions. And from this month, they are hoping to start again. And that is, of course, from the Shipping Corporation of India. Then there is another private company is also lining up to start ferry services between Jaffna and India. So we are looking at the investment on a longer term. And we are sure that we can support with these operations starting up
and also perhaps Kalamannar port will also open up, then we will have 3 intakes from the northern province. So obviously what we are talking on investments are long-term, regular, stable investments to come in. That definitely we are ready to help you all to set up those investments in the northern province. Thank you. Sir, what kind of books are you going to distribute in that program? Magen Potodurata, like syllabus books or exercise books? Actually, it was initially a concept that we should give books to North. Then we actually had a discussion. We had series of discussions with the officials of the Ministry of Education, and also we discussed that with the Honorable Governor and also other dignitaries in the northern part. So we looked at what they want. Basically, we will concentrate. Basically, we will give Tamil medium and English medium books. And they actually requested certain specific books from the education ministry, like the past question papers, and also certain specific readings which are related to their subjects, and also some activity books. All are recommended by the Ministry of Education. That is how we have planned. And also we have taken the requirements from specific schools, and we had a look at it. And also, in addition to what we get from as donations, we are going to purchase the rest of it to fill the vacuum of the total requirement. Thank you. Sir. Apart from that, they just wanted the exercise books for and the activity books for the children in the lower classes also. So we are collecting those books also from the donors, and the other amount which they can't provide, we are going to buy. And for your question from the response, actually, like the commander said, when we first went to Jaffna and met the governor, we got a massive support from them. So then time to come, we got the response from the community and the schools, and even we went to the Jaffna University and yesterday also, they gave the assurance that they will also participate in the exhibition, and the schools we have already invited, and the response is very good. So we think we are getting a very good support from the community and the Jaffna people. හෙලිටුවර්ස් එතකොට ගුවන් මගේන්ට අභ්‍යන්තර ගුවන් ගමන් සේවයක් ආරම්භ කරලා තිබ්බා. මේක මගින් ගුවන් හමුදාවට හොඳ ආදායමකුත් ලැබුණා. එතකොට මේක ත්‍රිකුණාමලයේ යාපනයේ මඩකලපුවට ෆ්ලයිට්ස් ඔපරේට් කරලා තිබ්බා. ආපහු මේක පටන් ගන්න අදහසක් තියනවද? ප්ලෑන් එකක් තියනවද? ඇත්ත වශයෙන්ම ඔබතුමියගේ ප්‍රශ්නේ ඉතාම වැදගත්. මේකට එකෙල්ලේම අදාළ නැති නිසා මම ඒක ගැන ප්‍රකාශයක් කරේ නැත්තේ. ඔබතුමියගේ ප්‍රශ්නයට එකෙල්ලේම පිළිතුරක් දෙනවා නම් ඔව්. අපි ඒක අදහස් කරගෙන තියෙනවා. ඒකට අපේ වැඩපිළිවෙලකුත් තියෙනවා. හෙලිටුවර්ස් කියන එක අපි පටන් ගත්තේ ඇත්තටම ශ්‍රී ලංකා ගුවන් හමුදාවට ආදායමක් ලබා ගැනීමේ අරමුණින් නොවේ. ඒක ප්‍රධාන වශයෙන්ම අපි ඒක යොමු වුණේ ලංකාවේ සංචාරක ප්‍රවර්ධනය සඳහා උදව්වක් හැටියට තමයි අපි ඒක පටන් ගත්තේ. ඉතින් ඒකම අපි දැනට මම ඉස්සෙල්ලත් කිව්වා වගේ අපේ ළඟදි ගෙනාපු Y12 කියන ගුවන් යානා දෙක, ඒකේ මගින් 15 දෙනෙක් එකවර ගමන් කරන්න පුළුවන්. ඒ වැටික්ලෝ, ට්‍රින්කමලි, ජෆ්නා, කොලම්බෝ අපි ඒ ඒරියාස් වල තමයි ප්ලෑන් කරන්නේ ඒක අපි ඔපරේට් කරන්න. ඊට අමතරව අපි දැනට ලංකාවේ සිවිල් ඒවියේෂන් එකත් එක්කලා කටයුතු කතා කරගෙන යනවා. අපේ තවත් තියෙන එයාක්‍රාෆ්ට් ඒ සිවිල් පැසෙන්ජර්ස්ලා ෆ්ලයි කරන විදිහට ඒකට ලයිසන්ස් ඒක සර්ටිෆිකේෂන් එක කරගන්න පුළුවන් නම් අපි ඒවත් සංචාරක ප්‍රවර්ධනය සඳහා යොදා ගැනීමට බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව මම කියන්න ඕනේ මේ ප්‍රශ්නය අහපු නිසා අපි කියනවා මේ public private partnership කියන ඒ සංකල්පය ආරහා අපි ශ්‍රී ලංකා ගුවන් හමුදාවට යම් කිසි
නිපුණතාවයක්, දක්ෂතාවයක්, හැකියාවක් තියෙනවා. ඒ වගේම එළියේ ඉන්නවා යම් ආයතන. ඒගොල්ලන්ට තියෙනවා මූල්‍යමය හැකියාව. එතකොට අපි බලාපොරොත්තු වෙනවා මේ රටේ සංවර්ධනය කරන්න රටේ tourism promotion we actually invite the outside organizations to come to us for a public private partnership. For an example, they can invest on the aircraft and we can operate the aircraft and we can share the cost. So both are benefited. That is the betterment of our country. So basically it's a tourism promotion and we look for many other things. I mean, with regard to tourism, nowadays you get medical tourism, you get golf tourism, you get ecotourism, you get so many kinds of tourism. So we are exploring the possibilities of utilizing the assets that we have for the betterment of this country. We have already discussed with the Ministry of Tourism and also other local governments in the area. So we are working on it to re-establish the heli tours for the betterment of the country. Thank you. තව ප්‍රශ්නයක් තියෙනවා. නිදහස් දින සැමරුම් පුහුණු කාලේ කියන්නේ උල්ලේස් පුහුණු කාලය තුලදී අපි දැක්කා පැරෂූට් බටන් කිහිප දෙනෙක්ට අනතුරක් සිදු වුණා. දැන් ඒගොල්ලන්ගේ තත්ත්වය මොන වගේද? ඇත්තටම එතෙන්දී 3 දෙනෙක් අනතුරට භාජනය වුණා. 4 දෙනෙක් අනතුරට භාජනය වුණා. ඒ 4 දෙනාගෙන් 3 දෙනෙක් තමයි අපිට රෝහල්ගත කරන්න සිද්ධ වුණේ. එතන ආමි එක්කෙනෙක්, යුද හමුදාවේ එක සමාජිකයෙක් සහ ගුවන් හමුදාවේ සමාජිකයන් දෙදෙනෙක් තමයි ඒ අනතුරට භාජනය වුණේ. යුද හමුදා සමාජිකයා තාම යුද හමුදා රෝහලේ ප්‍රතිකාර ගන්නවා. භග්නයක් එයාගේ තියෙනවා. ඉතින් ඒකට ප්‍රතිකාර ගන්නවා. ශ්‍රී ලංකා ගුවන් හමුදා සමාජිකයින් දෙදෙනා අපි ජාවර්ධනපුර අපේ හොස්පිටල් එකට අපි ඒගොල්ලොන්ව යොමු කරා. ඉතින් ඒගොල්ලොත් දැන් ඒකෙන් ප්‍රතිකාර අරගෙන දැනට ඒගොල්ලෝ එතනින් ගෙවල් වලට ගිහිල්ලා තියෙනවා. මම හිතනවා කොහොමත් තව මාසයක් දෙකක් විතර යනකම් ඒගොල්ලොන්ට නැවතත් පැරචුට් සංදර්ශන වලට සහභාගී වෙන්න සහ ඒ අභ්‍යාස වල නිරත වෙන්න බැරි වෙනවා කියලා. මොකද මම ඒ විශේෂඥ දොස්තර මහතාට ඊයේත් කතා කරා. ඉතින් එතුමා කිව්වා ඒගොල්ලොන් තව ටිකක් කල් යනවා නැවත යොදා ගන්නකොට. මම හිතනවා මාස දෙකක් විතර යයි කියලා. ඉතින් සන්තෝසයි ඒ වගේ අනතුරක් වෙලා ඒගොල්ලෝ ඒ ගානට බේරිලා ඉන්නවා. ඉතින් අපි හිතනවා ඒක ඒ වෙලේ බොහොම කලාතුරකින් වෙන සිද්ධියක්. ඉතින් ඒක අවාසනාවට වුණු දෙයක්. අපි ඒ වුණාට අපි එතනින් පසුබට වෙන්නේ අපේ කට්ටිය ඉතාමත් හොඳින් එදා සංදර්ශනයේ පැවැත්වුවා. මං හිතන්නේ නිදහස් දිනවලදී ඒ වගේම ඊට පස්සේ අපි රාත්‍රී පැරචුට් ජම්ප්ස් කරා දඹුල්ල ක්‍රීඩාංගණයේදී අතිගරු ජනාධිපතිතුමාත් සහභාගී වුණු උත්සවයක. ඒ වගේම මේ මාර්තු 6 වෙනිදා ඉඳන් 10 වෙනිදා වෙනකන් සියලුම දිනයන්වලදී අපි පැරචුට් සංදර්ශන පවත්වන්න බලාපොරොත්තු වෙනවා. Right, thank you very much. So I would like to invite